හරි හැමෝටම සුබ දවසක්. ඉතින් ඔන්න තවත් අලුත් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔන්න මේ වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙන්නේ ඔයාලගේ බැංක් account එකටම සල්ලි ලබා ගන්න පුළුවන් තවත් අලුත් app එකක් ගැන review එකක්. ඉතින් ඔයාලට පුළුවන් මේ app එකේ වැඩ කරන සල්ලි අපේ බැංක් account එකටම ලබා ගන්න. ඉතින් මම වීඩියෝ එක ඉස්සරහට කියලා දෙන්නම් කොහොමද මේක රෙජිස්ටර් වෙලා මේ මුදල් අපේ අතටම ගන්න කියලා. ඉතින් මුලින්ම කරන්න තියෙන්නේ මම පහළ description එකේ දාලා තියෙනවා මේ app එකට අදාළ link එක. ඉතින් මේ link එක උඩ click කරාම Play Store එකේ මේ විදියට application එක පෙන්නාවි. ඉතින් මේක තමයි app එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ වෙනකොටත් app එක download කරගෙන තියෙන්නේ. මේ වෙනකොට application එක ලක්ෂ 5ක් විතර download කරලා තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ විදියට app එක open කරගන්න. ඉතින් පළවෙනි පාර app එක open කරාම මෙන්න මේ වගේ තමයි පෙන්වන්නේ. හරි. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් පහලින් තියෙනවා login with Google කියලා. මෙන්න මේක උඩ ටච් කරන්න. මේකට ටච් කරාට පස්සේ ඔයාලගේ ෆෝන් එකේ තියෙන සියලුම Google accounts මෙතන පෙන්නනවා. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් කැමති Google account එකක් උඩ ටච් කරන්න. ඒ ඔයා ක්ලික් කරන Google account එකට මේකෙන් account එකක් open වෙනවා. හරි. ඉතින් ඔයා කොහොම හරි මේ විදිහට account එකක් හදාගත්තට පස්සේ මේ වගේ පොඩි load වීමක් වෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දැන් ඇවිල්ලා තියෙනවා මෙතන Refferel code කියලා. ඉතින් මෙතනට ඔයාලට පුළුවන් code එකක් enter කරන්න. ඉතින් ඔයාලට මේ screen එකේ වගේම මම පහළ description එකේ දාලා තියෙනවා මේ code එක. ඉතින් මේ code එක හරියටම බලලා type කරලා මේ submit කියන එකට click කරන්න. ඔයා හරියටම මෙතන code එක දුන්නා නම් ඔයාට coins 250ක් ඒ වෙලෙම ඔයාලගේ account එකට add වෙවි. ඉතින් මේ coins 250 ඔයාට ගොඩක් වැදගත් වෙනවා මොකද ඔයාට මේකෙන් ඉක්මනට withdrawal එකක් ලබා ගන්න. ඉතින් ඔයාට දැන් කරන්න තියෙන්නේ මේ app එකට ඔයාලගේ PayPal account එකේ details වගේ දේවල් add කරන්න. ඉතින් ඒකට කරන්න තියෙන ඔයාලට බලා ගන්න පුළුවන් මේ app එකේ වම් අත පැත්තේ උඩින් බලා ගන්න පුළුවන් ඉරි කෑලි තුනක් තියෙනවා. මෙන්න මේ ඉරි කෑලි තුන උඩ ටච් කරන්න. ඉතින් මේ ඉරි කෑලි තුන උඩ ටච් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා profile කියලා. ඉතින් මේ profile කියන එකට යන්න ඕනේ. ඉතින් මේ විදිහට profile කියන එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනට ඔයාලගේ phone numbers ඒ වගේම PayPal account එකේ email වගේ දේවල් add කරන්න පුළුවන්. ඉතින් ඒවා ඔයා මෙතන බලලා හරියට add කරන්න. ඉතින් ඔයා මෙතන PayPal එකේ email එක තමයි දෙන්න තියෙන්නේ. ඉතින් ඔයා සල්ලි ගන්න බලාපොරොත්තු වෙන PayPal account එක හදපු email එක හරියට මෙතන දෙන්න පුළුවන්. හරි. ඉතින් මම මේ විදිහට offers කියන tab එකට ආවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන අපි app එකට daily log වෙනවට එයාලා මෙතන coins ලබා දෙනවා. ඒවාට පුළුවන් මේක click කරලා එකතු කරගන්න. ඒ වගේම තමයි ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන verify your phone කියලා තියෙනවා. ඉතින් මෙතනට ඔයාලට පුළුවන් ඔයාලගේ phone number එක දීලා verify කරනවට එයාලා coins 50ක් ලබා දෙනවා. ඉතින් ඔයාගේ phone number එක දීලා verify කරගන්න. ඉතින් මම ඒවා මෙතන කරන්න යන්නේ නැහැ මොකද ඔයාලට ඒවා ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාලට පල්ලෙහාට ආවට පස්සේ බලා ගන්න පුළුවන් app offers කියලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ offers complete කරන්න. ඉතින් මම ඔයාලට එකක් කරලා පෙන්නන්නම්. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ Alibaba කියන app එක තියෙනවා. ඉතින් මෙන්න මේ ක්ලික් කරා. ඊට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන අපිට coins 160ක ප්‍රමාණයක් ලබා දෙනවා. ඉතින් අපිට තියෙන්නේ මේ app එක open කරලා මොකක් හරි item එකක් අපේ cart එකට දාගන්න. ඉතින් මම මේ විදිහට මෙතන start offer කියන එකට ක්ලික් කරනවා. ඉතින් මම ඔයාලට මේ offer එක විතරක් කරලා පෙන්නන්නම්. මොකද offers දෙක තුනක් කරන්න ගියොත් වීඩියෝ එක ගොඩක් දික් වෙන නිසා. හරි. ඉතින් මම මේ විදිහට app එක open කරගත්තා. මම මෙතනින් ඉක්මනට මොකක් හරි item එකක් cart එකට දාගන්නම්. හරි. ඉතින් මම මේ විදිහට මොකක් හරි item එකක් select කරගන්නම්. හරි. ඉතින් මම මෙන්න මේ item එක select කරගත්තා. ඉතින් මම මේක පල්ලෙහාට ගිහිල්ලා මෙතන තියෙනවා add to cart කියලා. ඉතින් මෙන්න මේකට click කරනවා. ඉතින් මේකට click කරලා මෙතන quantity ගාන add කරන්න වෙනවා. ඉතින් මම මෙතන quantity ගානක් add කරලා මේ add to cart කියන එක උඩ click කරනවා. හරි. ඉතින් මේක හරිම සරල ටාස්ක් එකක්. ඉතින් ලේසියෙන්ම මේක කරන්න පුළුවන්. ඉතින් මේක මෙතන add to cart කියන එකට ක්ලික් කරාට පස්සේ දැන් අපිට තියෙන app එකට යන්න. ඉතින් පැය දෙකක් ඇතුළත අපිට මේ ටාස්ක් එකට අදාළ coins ප්‍රමාණය අපේ account එකට add වෙනවා. ඉතින් මෙතන තාම add වෙලා නැහැ. ඉතින් පැය දෙකක් ඇතුළත අනිවාර්යෙන් මේක අපේ account එකට add වෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් ටාස්ක් complete කරන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන coins ලොකු ප්‍රමාණයක් ලබා දෙන task එහෙම තියෙනවා. ඉතින් ඒවට බලලා කරන්න පුළුවන්. ඉතින් සමහර ඒවා තියෙනවා ඉතින් ඔයාලට කරන්න අමාරු ඒවා. ඉතින් ඒවා කරන්න නැතුව ඔයාලට කරන්න lazy task හොයාගෙන ඒවා ඔයාලට පුළුවන් complete කරන්න.
ඒවා කම්ප්ලීට් කරලා ඔයාලට පුළුවන් තරම් මේකේ coins එකතු කරගන්න. ඉතින් මේ ඔයා එකතු කරන coins කොහොමද ඩොලර් වලින් අපේ අතටම ලබා ගන්න කියලා මම වීඩියෝ එකේ තව ටිකක් ඉස්සරහට කියලා දෙන්නම්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා ගොඩක් offers තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ සමහර offers තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් coins 9000ක් 10000ක් විතර අපිට ලබා ගන්න පුළුවන් ඒවා කම්ප්ලීට් කරොත්. ඉතින් දැන් ඔයා බලනවා ඇති මේ coins වල අගය කොහොමද අපි ඩොලර් වලින් බලා ගන්න කියලා. ඉතින් ඒකත් ඔයාලට ඉස්සරහට දැනගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන referral කරලත් ඔයාලට යම් කමිෂන් එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඊට වැඩිය ඔයාලට පුළුවන් මේ apps download කරලා. ඒ කියන්නේ මේ survey complete කරලා ඔයාලට ලොකු ගාණක් හොයා ගන්න පුළුවන් coins. ඉතින් ඒවට ඩොලර් වලින් අත්තට ගන්න පුළුවන්. හරි. ඉතින් මේ විදිහට තමයි මේ app එකේ ඔයාලට coins එකතු කරගන්න තියෙන්නේ. හරි. අපි දැන් ඊළඟට බලමු කොහොමද ඔයාලා මේ එකතු කරන coins ඩොලර් වලට හරවගන්නේ. එහෙම නැත්නම් අපේ අතටම ලබා ගන්න කියලා. ඉතින් ඒකට කරන්න තියෙනවට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා 4 වෙනි ටැබ් එකේ මෙන්න මේ වගේ අයිකන් එකක්. ඉතින් මේක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන උඩ තියෙන ඕස්ට්‍රේලියා කියලා. ඊට ඉස්සරහින් තියෙන මෙන්න මේ වගේ ඊතලයක් තියෙනවා. මේ ක්ලික් කරලා මේ world wide කියන එකට දාගන්න. මොකද අපිට international payment ඒ කියන්නේ ඕනෑම රටකට මේකේ සල්ලි ගන්න පුළුවන් ක්‍රමයකට තියෙන PayPal විතරයි. ඒක නිසා PayPal මේ විදිහට සිලෙක්ට් කරගන්න. ඊට වඩා බලා ගන්න පුළුවන් මෙතන ඩොලර් 3ක් කියන්නේ coins 4200ක්. ඒ කියන්නේ මෙතන අපිට coins 4200ක් තියෙනවා නම් අපිට ඩොලර් 3ක් අපේ PayPal account එකට ලබා ගන්න පුළුවන්. ඩොලර් 3ක් කියන්නේ අපේ ලංකාවේ සල්ලි වලින් බැලුවොත් 360න් ගුණ කරලා බැලුවත් සාමාන්‍යයෙන් රුපියල් 1000කටත් වැඩිය ලොකු මුදලක්. ඉතින් ඔයාලට මේ app එකෙන් coins 4200ක් එකතු කරගත්තොත් ඔයාගේ අතටම ලබා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට PayPal එකට ලබා ගත්තොත් ඉතින් ඔයාලට පුළුවන් ලේසියෙන්ම බැංක් එකට transfer කරගන්න. ඉතින් ඕන තරම් වීඩියෝස් තියෙනවා. ඉතින් බැංක් එකට ගන්න විදිහ. ඉතින් ඔයාලට වීඩියෝ එකක් ඕන නම් ඒ ගැන පහලින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේක තමයි අද ගෙනාපු app එක. ඉතින් ඔයාට මතක ඇති මම මීට දවස් කිහිපයකට කලින් ගෙනාවා ටයිපින් කරලා මුදල් උපයන්න පුළුවන් app එකක් ගැන. ඉතින් මම ඔයාට මේ app එකේ ගත්ත payment එකත් දැන් පෙන්නන්නම්. ඉතින් මම ඒක ගැන දැන්ටමත් short video එකක් YouTube එකට upload කරලා තිබ්බා. ඉතින් ඔයාට මේ වීඩියෝ එකේ පෙන්නන්නම් මම ගත්ත payment එක. මෙන්න මේ Coinflix කියන app එකේ මම ඩොලර් 2ක් මගේ PayPal account එකට ගත්තා. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ වීඩියෝ එක බලලා මේ app එකේ register වෙන්න. ඉතින් මම මේ විදිහට app එක open කරගන්නම්. ඉතින් මම මෙතන redeem කියන එකට යනවා. ඉතින් redeem කියන එකට ගියාට පස්සේ මෙන්න මෙතන view කියන එකට දෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මම අරන් තිනවා ඩොලර් 2ක් PayPal account එකට. ඉතින් මෙතන success කියලා වැටලා තියෙනවා. ඉතින් මට දවස් 3ක් ඇතුළත මේකෙන් මගේ PayPal account එකට සල්ලි ආවා. ඒ වගේම ඔයාලට මතක ඇති මම තව පොඩි වීඩියෝස් බලලා ඩොලර් හොයන්න පුළුවන් තවත් පොඩි app එකක් ගැන රිවිව් එකක් ගෙනවා මෙන්න මේ big reward කියන app එක ගැන. ඉතින් මම ඒකෙත් මගේ PayPal එකට දෙවෙනි withdrawal එකක් ගත්තා. ඩොලර් එකක ප්‍රමාණයක්. ඉතින් ඒකත් මට විනාඩි 5ක් යන කලින් මගේ PayPal account එකට ලැබිලා තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන completed කියලා වැටලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ වීඩියෝ එක බලලා මේ app එකේ register වෙන්න. ඉතින් ඔයාටත් පුළුවන් මේ app වල වැඩ කරලා මේ විදිහට withdrawal ලබා ගන්න. ඉතින් එකම app එකේ වැඩ කරන්න එපා. app දෙක තුනක වැඩ කරන්න. එතකොට ඔයාට අනිවාර්යෙන් එක app එකක හරි withdrawal එකක් ලබා ගන්න පුළුවන්. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම සුබ දවසක්.